තනා කරනවා අපි අදත් සුබ දවසක්. ඒ වගේම අපි අද පුවත්පත් තොරතුරු ආරම්භයට කලින් ඊයේ රාත්‍රී 9:25ට රජයේ ප්‍රවෘත්ති අධ්‍යක්ෂවරයාගේ අසනින් යුතුව නිකුත් කරන ලද නිවේදනයක් පිළිබඳව තොරතුරු නැවත වරක් මතක් කරමිනුයි අද පුවත්පත් තොරතුරු ආරම්භ කරන්න බලාපොරොත්තු වෙන්නේ. මාලිගාවත්ත, කෙසෙල්වත්ත, දෑම් වීදිය, ආදුරුප්පු වීදිය සහ වෙරළබඩ පොලිසිය යන පොලිස් වසම් සඳහා වහාම ක්‍රියාත්මක වන පරිදි නැවත දැනුම් දෙනතුරු නිරෝධය නැදින් නීතිය පනවනු ලබන බව COVID-19 පැතිරීම වැළැක්වීමේ ජාතික ක්‍රියාන්විත මධ්‍යස්ථානයේ දන්වා සිටිනවා. රජයේ ප්‍රවෘත්ති අධ්‍යක්ෂ ජෙනරාල් නාල කළුවව මහතාගේ අත්සනින් යුතුව ඊයේ රාත්‍රී 9:25ට නිකුත් කරන ලද මාධ්‍ය නිවේදනයයි අපි ඔබට ඒ විදිහට මතක් කළේ. මේ පිළිබඳව ඔබ දැනටමත් දැනුවත්. නමුත් අපි අද උදෑසන මේ පිළිබඳව මතක් කරමින් සතියන්ත ජාතික පුවත්පත් වෙත අවධානය යොමු කරන්න බලාපොරොත්තු වෙනවා. සතියන්ත ජාතික පුවත්පත්වල අද වාර්තා වන තොරතුරු දෙස බැලීමේදී 20 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනය මේ වෙනකොට සම්මත වෙලා තිනවා 3/2ක බහුතර ඡන්දයෙන්. ඒ පිළිබඳව බොහෝමයක් තොරතුරු වාර්තා වෙනවා. ඒ වගේම COVID-19 වසංගත තත්ත්වය මේ වෙනකොට දිවුල පිටිය ආශ්‍රිතව පොකුරක් නිර්මාණය වුණා. ඒ වගේම පෑලියගොඩ මත්ස්‍ය වෙළඳපොළ ආශ්‍රිතවත් මේ වෙනකොට පොකුරක් නිර්මාණය වෙලා තියෙනවා. ඒ තත්ත්වය පිළිබඳව රටේ සියලු ජනතාව අවධානයෙන් ඉන්නේ. ඒ පිළිබඳවත් අද පුවත්පත්වල තොරතුරු වාර්තා වෙලා තියෙන අතරවාරයේදී තවත් මුල්පිටුවල අවධානය යොමු වුණු කාරණයක් තමයි පාතාල මර්ධනය හා සම්බන්ධයෙන් ක්‍රියාත්මක වන කටයුතු පිළිබඳව බොහෝ තොරතුරුත් අද පුවත්පත්වල වාර්තා කරලා තියෙනවා. ඒ සියලු දේ පිළිබඳව අපි කතා බහ කරන්නට බලාපොරොත්තු වෙනවා. අපි යනවා මුලින්ම සිළුමිණ පුවත්පතට. සිළුමිණ පුවත්පතේ ප්‍රධාන ප්‍රවෘත්තිය වශයෙන් පළ කර තිබෙන්නේ පසුගිය දවසක සම්මත වුණු 20 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධන පනත් කෙටුම්පතෙන් පස්සේ නවතම තත්ත්වය මොකක්ද? මේ පනත සම්මත වුණයින් පස්සේ ඊළඟට රජයේ වැඩපිළිවෙල කුමක්ද කියන කාරණය පිළිබඳව අලුත්ම ව්‍යවස්ථාව වසරක් ඇතුළත කියලා ශීර්ෂ පාඨයත් එක්කයි මේ තොරතුරු ගෙනවිත් තිබෙන්නේ. 20 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනයේ 3/2ක බහුතර ඡන්දයෙන් සම්මත කර ගැනීමේ ප්‍රතිඵලයක් ලෙස ජනතාවගේ පරමාධිපත්‍ය බලයේ ප්‍රමුඛත්වයේ තබන රටට ඵලදායී අංග සම්පූර්ණ ව්‍යවස්ථාවක් වසරක් ඇතුළත ගෙනීමට රජය තීරණය කරලා තියෙනවා. මේ අනුව නව ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා කෙටුම්පතක් සකස් කරන ලෙස ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා විසින් ව්‍යවස්ථා සම්පාදන කමිටුවට උපදෙස් ලබා දී ඇති අතර මේ පිළිබඳ ආණ්ඩු පක්ෂයේ දේශපාලන පක්ෂ නායකයන්ටද ඉකුත් සතියේ දැනුම් දීලා තියෙනවා. එක් රටක් එක් නීතියක් නව ව්‍යවස්ථාවේ පදනම් වන අතර ස්ථාවර ඒකීය රටක් ගොඩනැගීම මෙහි ප්‍රධාන අරමුණ වෙනවා. ඉකුත් ජනාධිපතිවරණයේදී ලක්ෂ 69ක ජනතාවක් තමා වෙත මනාප ලබා දෙන ලද්දේ අරාජිකත්වයේ පිටු දකින නව ව්‍යවස්ථාවක් නිර්මාණය කිරීමට බව ජනාධිපතිවරයා මෙහිදී අවධාරණය කරලා තියෙනවා කියලායි අලුත්ම ව්‍යවස්ථාව පිළිබඳව තොරතුරු ඒ විදිහට වාර්තා කරලා තියෙන්නේ. ඉන් අනතුරුව 20 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනයේට ඒ සම්මත කිරීමට අදාළ ඡන්ද විමසීමේදී විශේෂ කාරණයක් සිදු වුණා. ඒ තමයි විපක්ෂ මන්ත්‍රීවරුන් පිරිසක් මේ ව්‍යවස්ථා සංශෝධනයට පක්ෂව ඡන්දේ ප්‍රකාශ කෙරුවේ. මේ සම්බන්ධයෙන්ුත් පසුගිය දිනවලත් මේ වන විටත් වැඩි කතා බහක් ඇති වී තිබෙනවා. ඒ ගැන සිළුමිණ වාර්තා කරනවා 20න් පසු සමගි ජනබලවේගයේ දෙදරයි කියන තොරතුර. සමගි ජනබලවේගයේ මන්ත්‍රීවරුන් 8 දෙනෙකු 20 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනයට පක්ෂව ඡන්දය ලබා දීමත් සමගින්ම පක්ෂය තුල දැවැන්ත අර්බුදයක් හටගෙන තිබෙනවා බව අභ්‍යන්තර ආරංචි මාර්ග සඳහන් කරනවා. මෙම අර්බුදකාරී තත්ත්වයේ හමුවේ සමගි ජනබලවේගයේ නියෝජනය කරන තවත් පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් 90 දෙනෙකු රජයට සහාය ලබා දීමට කැමැත්ත පළ කර ඇති අතර ඔවුන් රජයේ ප්‍රබල දේශපාලඥයෙකු සමග සිකුරාදා සාකච්ඡාවක් පවත්වා තිබෙනවා කියලත් මේ විදිහට අද තොරතුරු වාර්තා කරලා තියෙනවා. කොහොම වුණත් නව පාර්ලිමේන්තුව පත් වෙලා වැඩි කාලයක් නැහැ. ඉතින් විපක්ෂයේ කටයුතු කරන මන්ත්‍රීවරුන් 8 දෙනෙක්ගේ සහාය රජයට හිමිවීම පිළිබඳව බොහෝ දෙනෙක් අවධානය යොමු වෙලා තියෙනවා. ඉතින් මේ පිළිබඳව අපි මේ විදිහට තොරතුරු ගෙනෙද්දී එක්සත් ජාතීන්ට වසර 75යි අගමැතිවරයා සුබ පැතුම් එක් කරලා තියෙනවා. මේ පිළිබඳව තව තොරතුරු වාර්තා කරනවා. ජාතීන් අතර මිත්‍ර සබඳතා වර්ධනය කරමින් ජාත්‍යන්තර සහයෝගිතාව වෙනුවෙන් කටයුතු කරන එක්සත් ජාතීන්ගේ සංවිධානයට ඔක්තෝබර් 24 වෙනිදාට වසර 75ක් සපිරෙනවා කියලයි මේ තොරතුරේ වාර්තා වන්නේ. දෙවැනි ලෝක සංග්‍රාමයේ අවසානයේ ලෝක සාමය සහ ආරක්ෂාව වෙනුවෙන් වසර 1945 ආරම්භ වූ එක්සත් ජාතීන්ගේ සංවිධානයේ සමාජිකත්වයේ ශ්‍රී ලංකාවට හිමි වූයේ 1955 දෙසැම්බර් 14 වෙනිදා. කොමුණත් එක්සත් ජාතීන්ගේ 75 වෙනි සංවත්සරයේ වෙනුවෙන් අගමැතිවරයාගේ සුබ පැතුම් එක් කරලා තියෙන තොරතුරු තමයි මේ විදිහට වාර්තා කරලා තියෙන්නේ. අපි ඉන්නතුරු යනවා දැන් මේ දවස්වල වැඩිපුර කතා බහට ලක් වෙන ජනතාව අවධානයෙන් ඉන්න COVID-19 වසංගත තත්ත්වය පිළිබඳ මේ ඡායාරූප සටහනක් තබා තිබෙනවා. සිළුමිණු පුවත්පත අද මුල් පිටුවේ ජීවන බරට තවත් බරක් එක් වෙලා ලෝකයේම සිටින්නේ බිහිසුණු කම්පනයක බර දරා ගනිමින් ලංකාව විතරක් නෙමෙයි මේ වෙනකොට ලෝකේ දියුණු යයි කියා ගන්නා සංවර්ධනය වූ යයි කියා ගන්නා රටවල් බොහොමයක් මේ තත්ත්වයේ හමුවේ අර්බුදකාරී තත්ත්වයකට මුහුණ දීලා තියෙනවා. මේ කොළඹ බැනින් වෙළඳ පොලේදී ලබා ගන්නා ලද ඡායාරූපයක්
මේ ආකාරයෙන් උණ පරීක්ෂා කිරීම ශරීර උෂ්ණත්වය පරීක්ෂා කරන ඡායාරූපයකටයි අපි අවධානය යොමු කළේ. ඉන් අනතුරුව තවත් තොරතුරු කිහිපයකටම අපි යන්නට සූදානම් වෙනවා. නිරෝධායනයට ලක් වූ පිරිස 30,000 ඉක්මවා තිබෙනවා කියලා තොරතුරු වාර්තා කරනවා. මේ නව රෝග ව්‍යාප්තියත් එක්ක දැන් මේ වෙනකොට නිරෝධායනයට ලක් වෙලා ඉන්න පිරිස 30,000 ඉක්මවලා තියෙනවා කියලායි තොරතුරු මේ විදිහට වාර්තා කරන්නේ. ත්‍රිවිධ හමුදාව සහ පොලිසිය විසින් පවත්වාගෙන යන නිරෝධායන මධ්‍යස්ථාන සහ ගෘහාශ්‍රිත ස්වයං නිරෝධායනය වන පිරිස 23 වනදා කියන්නේ සිකුරාදා වෙනකොට 30,568ක් දක්වා ඉහළ ගොස් ඇති බව ශ්‍රී ලංකා මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන්ගේ සංගමේ ලේකම් මහෙන්ද්‍ර බාලසූරිය මහතා ප්‍රකාශ කරලා තියෙනවා කියලා ඉසුරුමින පුවත්පත වාර්තා කරන්නේ. ඉන් අනතුරුව තවත් තොරතුරකට අපි යන්නට සූදානම් වෙනවා. ඒ තමයි මදුෂ් මාකඳුරේ මදුෂ් ඝාතනය කිරීම පිළිබඳවත් අද පුවත්පත් බොහොමයක තොරතුරු වාර්තා කරලා තියෙනවා. මදුෂ්ගේ කෝටි 100ක් වෙනත් අයගේ ගිණුම්වල කියලයි මේ විදිහට තොරතුරු අද වාර්තා කරලා තියෙන්නේ. සංවිධානාත්මක අපරාධ කල්ලි නායකයෙකු මෙන්ම මත්කුඩු චාවාරම්කරුවෙකු වන මාකඳුරේ මදුෂ්ට අයත් ඩුබායි සිටියේදී විවිධ චාවාරම් මගින් නිපැයූ රුපියල් කෝටි 100කට ආසන්න මුදල් වෙනත් 7 දෙනෙකුගේ ගිණුම් වලට යොමු කර ඇති බවට ආරක්ෂක අංශවලට තොරතුරු ලැබෙමින් පවතිනවා කියලා සඳහන් වෙනවා. අපි යනවා ඊළඟට ලංකාදීප පුවත්පතට. ලංකාදීප පුවත්පතෙත් බොහොම තොරතුරු බොහොමයක් වාර්තා වෙනවා. අපි 20 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනයෙන් පස්සේ සිදුවුණු වෙනස්කම් පිළිබඳව අපේ අවධානය යොමු කරන්න සූදානම් වෙනවා මේ පුවත්පත් තොරතුරු අතරවාරයේදී. ලංකාදීපේ ප්‍රධාන තොරතුර විපක්ෂයේ තවත් පිරිසක් අයවැයේදී ආණ්ඩුවට එක් වෙනවා කියලා තොරතුරක් වාර්තා කරනවා. විපක්ෂය නියෝජනය කරන මන්ත්‍රීවරුන් තවත් කිහිප දෙනෙකු ඉදිරි අයවැයේදී ආණ්ඩුවට එක්වීමට නියමිතව ඇතැයි දේශපාලන ආරංචි මාර්ග සඳහන් කරනවා කියලායි සඳහන් වෙන්නේ. ඒ වගේම දැන් මේ කාරණය පිළිබඳව සඳහන් කරනකොට සිළුමිණ පුවත්පතත් මේ පිළිබඳව තොරතුරු වාර්තා කර තිබුණා. විපක්ෂයේ පිරිසක් මේ වෙනකොට දැන් සමගි ජන බලවේගය තුල අර්බුදකාරී තත්ත්වයක් නිර්මාණය වෙලා තියෙනවා. ඒ නිසා විපක්ෂ මන්ත්‍රීවරුන් පිරිසක් එනවා කියන කාරණේ සිළුමිණ පුවත්පතෙත් වාර්තා කරා. ලංකාදීපයත් ඒ විදිහටම ප්‍රධාන පුවත වාර්තා කරනවා. විපක්ෂයේ තවත් පිරිසක් අයවැයේදී ආණ්ඩුවට එනවා. අයවැය කවද්ද පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරන්නේ. අයවැය නොවැම්බර් 17 වෙනිදා පාර්ලිමේන්තුවට ඉදිරිපත් කිරීමට නියමිතයි කියලායි ලංකාදීපය වාර්තා කරන්නේ. ජනතාව කේන්ද්‍රීය කරගත් ආර්ථිකයේ මෙවර අයවැය තේමා වශයෙන් නම් කිරීමට රජය තීරණය කරලා තියෙනවා. ඒ අනුව නොවැම්බර් 17 වෙනිදා අයවැය පාර්ලිමේන්තුවට ඉදිරිපත් කිරීමට නියමිතයි. 2021 වර්ෂයේ සඳහා විසර්ජන පනත් කෙටුම්පත. ඒ වගේම අයවැය දෙකක් ඉදිරිපත් කරනවා කියලා මේ වෙනකොට තොරතුරු වාර්තා වෙලා තියෙනවා. ඒ අයවැය දෙක තමයි මේ වසර සඳහාත් අයවැයක් ඉදිරිපත් වෙලා නැහැ. කියන්නේ 2020 වසර සඳහා ඒ සඳහාත් විසර්ජන පනත් කෙටුම්පතක් ඉදිරිපත් කිරීමට නියමිතයි. ඒ වගේම ලබන වර්ෂයේ සඳහාත් අයවැයක් ඉදිරිපත් කරනවා. ඒ පදනම් වෙලා තියෙන්නේ ජනතා කේන්ද්‍රීය කරගත් ආර්ථිකය තමයි මෙවර පදනම් බවට පත් වෙලා තියෙන්නේ. ඊට අනතුරුව අපි තවත් තොරතුරකට යන්න සූදානම් වෙනවා. මේ 20 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනය හා සම්බන්ධවම රජයට ගිය මන්ත්‍රීන් ගැන තීරණයක් ගන්නවා මුස්ලිම් කොංග්‍රසයේ මහලේකම්වරයයි මෙහෙම සඳහන් කරන්නේ. 20 වෙනි සංශෝධනය කෙටුම්පතට විරෝධය පළ කිරීමට උත්තරීතර මණ්ඩලයේ දිගත් තීරණයට විරෝධය පළ කර මන්ත්‍රීවරුන් සම්බන්ධයෙන් කරුණු විමසීමක් කර තීරණයක් ගන්නා බව ශ්‍රී ලංකා මුස්ලිම් කොංග්‍රසයේ මහලේකම් නිසාම් කාර්යප්පර් මහතා ප්‍රකාශ කරලා තියෙනවා. ඒ පිළිබඳවයි සඳහන් වෙන්නේ මුස්ලිම් කොංග්‍රසය නියෝජනය කරන මන්ත්‍රීවරුන් පිරිසක් ආණ්ඩුවට සහාය පළ කිරීම හේතුවෙන්. කොහොම වුණත් පක්ෂයෙන් විනය පියවර ගත්තත් මන්ත්‍රීන්ට අධිකරණයට යා හැකියි කියලා ජනාධිපති නීතිඥ යූ.ආර්. ද සිල්වා මහත්මයා ප්‍රකාශ කරනවා. දැන් විනය ක්‍රියාමාර්ග ගත්තට පස්සේ මන්ත්‍රීවරුන්ට මොකද වෙන්නේ? ඒ කාරණේ සම්බන්ධයෙන් මේ විදිහට තොරතුරු වාර්තා කරලා තියෙන්නේ. 20 වෙනි ව්‍යවස්ථා සංශෝධනයේ පක්ෂව රජයේ සමග ඡන්දේ පාවිච්චි කළ විපක්ෂයේ මන්ත්‍රීවරුන්ට එරෙහිව විනය පියවර ගනු ලැබුවත් එම පියවරයන්ට එරෙහිව ශ්‍රේෂ්ඨ අධිකරණයට කරුණු ඉදිරිපත් කිරීමට අදාළ මන්ත්‍රීවරුන්ට අවස්ථාව සැලසී තිබෙන බව අධිකරණ අමාත්‍යාංශයේ ජ්‍යෙෂ්ඨ නීති උපදේශක හා ජනාධිපති නීතිඥ යූ.ආර්. ද සිල්වා මහතා ප්‍රකාශ කරලා තියෙනවා කියලා ඒ තොරතුරු අද වාර්තා කරලා තියෙන්නේ. ඉන් අනතුරුව අපි තවත් තොරතුරකට යනවා. ඒ තමයි මිනුවන්ගොඩ කොරෝනා පොකුර පිළිබඳව ඉරිදා ලංකාදීපේ වාර්තා කරනවා. මිනුවන්ගොඩ කොරෝනා පොකුර 3000 ඉක්මවයි කියලායි මේ තොරතුරුවේ කරුණු අනාවරණය වෙන්නේ. මිනුවන්ගොඩ කොරෝනා පොකුර මේ වන විට 3000 ඉක්මවා ඇති බව වාර්තා වෙනවා කියලා ඒ තොරතුරුවේ වාර්තා කරනවා. ඉන් අනතුරුව තවත් තොරතුරු කිහිපයක්ම තියෙනවා මේ කොරෝනා වසංගත තත්ත්වයේ සම්බන්ධයෙන්. 70%ක් රෝග ලක්ෂණ පෙන්වන්නේ නැතිලු. මේ වසංගත තත්ත්වයේ 70%කටම රෝග ලක්ෂණ පෙන්වන්නේ නැහැ කියලා විශේෂඥ වෛද්‍ය අනුරුද්ධ පාදිනී මහත්මයා තමයි සඳහන් කරන්නේ. කොරෝනා රෝගීන්ගෙන් 70%කට පමණ රෝග ලක්ෂණ පෙන්눔 නොකරන බව රාජ්‍ය වෛද්‍ය නිලධාරීන්ගේ සංගමේ සභාපති විශේෂඥ වෛද්‍ය අනුරුද්ධ පාදිනී මහත්මයා සඳහන් කරනවා. දැන් මේක ගැටලුවක් නැහැ. රෝගීන් යම් ආකාරයක 10% වගේ ප්‍රමාණයකට රෝග ලක්ෂණ පෙන්වන්නේ නැත්නම් නමුත් මේ තත්ත්වයේ උඩ
70%කටම මේ රෝගය වැළඳන 70%කටම රෝග ලක්ෂණ පෙන්නුම් කරන්නේ නැහැ කියලා ඔහු සඳහන් කරන්නේ. ඒ නිසා වැඩි අවධානයෙන් යොමු කරන්න ඕනේ. අපිට රෝගය බෝ වෙනවා වගේම අපෙන් තව කෙනෙකුට බෝ වෙනවද කියන කාරණේ පිළිබඳවත් අවධානය යොමු කරන්න සිද්ධ වෙනවා. මේ රෝග ලක්ෂණ නොපෙන්නනවා කියන කාරණයක් එක්ක. ඒ පිළිබඳවත් අපි මතක් කරනවා. ඒ වගේම දීවර වරාය ආශ්‍රිතව කොරෝනා පොකුරු මතුවිය හැකියි කියලා මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන්ගේ සංගමය සඳහන් කරනවා. ඒ පිළිබඳවත් අද තොරතුරු ගෙනවිත් තිබෙනවා. ලංකාදීප පුවත්පත මේ වෙන විට දීවර වරාය ආශ්‍රිතව රෝගීන්ගේ හමුවීමේ වැඩිවීමක් පෙන්නුම් කරලා තියෙනවා. ඒ නිසා දීවර වරාය ආශ්‍රිතව කොරෝනා පොකුරු මතුවීමේ අවදානමකුත් තියෙනවා කියලායි ඔවුන් සඳහන් කරන්නේ. චීනෙන් තවත් PCR පරීක්ෂණ කට්ටල 25,000ක් ගෙන්වන්න කටයුතු කරලා තියෙනවා. ශ්‍රී ලංකාව තුළ COVID-19 පැතිරීම පාලනය කිරීම සඳහා අවශ්‍ය PCR පරීක්ෂණ වැඩි කිරීම වෙනුවෙන් PCR පරීක්ෂණ කට්ටල 25,000ක් පරිත්‍යාග කිරීමට චීන රාජ්‍යය තීරණය කරලා තියෙනවා කියලායි අද වාර්තා කරන්නේ. ඒ වගේම අපි යනවා දැන් දිවයින ඉරිදා සංග්‍රහයට. දිවයින ඉරිදා සංග්‍රහය අද මොනවද වාර්තා කරන ප්‍රධාන තොරතුරු කියලා අපි බලමු. මෙන්න විශේෂ සංශෝධන වසර 2කමාරක් යනතුරු පාර්ලිමේන්තුව විසිරුවන්න බැහැ. මේ ශීර්ෂ පාඨයත් එක්කයි අද දිවයින ඉරිදා සංග්‍රහය තොරතුරු වාර්තා කරලා තියෙන්නේ. ඇමති දුර 30යි නියෝජ්‍ය සහ රාජ්‍ය ඇමතිවරු 40යි කියලායි තොරතුරු වාර්තා කරලා තියෙන්නේ. ඒ වගේම අලුතෙන් හදන ව්‍යවස්ථාවෙන් දිත්තපුරවැසියන්ට වැටබඳී කියලා තොරතුරුකුත් වාර්තා කරනවා දිවයින සංග්‍රහය. දිත්තපුරවැසි භාවයේ සහිත පුජ්‍යලයකට ජනාධිපතිවරණයට හෝ මහමැතිවරණයට තරම් කිරීමට හැකි ප්‍රතිපාදන 20 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනයට ඇතුළත් කළද ලබන වසරේ හඳුන්වා දෙන නව ව්‍යවස්ථාව මගින් එම වගන්ති ඉවත් කිරීමට ආණ්ඩුව තීරණය කරලා තියෙනවා කියලා අද දිවයින ඉරිදා සංග්‍රහය ගැන තොරතුරු වාර්තා කරන්නේ. ඒ පිළිබඳව තොරතුරු වාර්තා වෙන අතරවාරදී අපි බලමු දැන් දිවයින ඉරිදා සංග්‍රහයේ ප්‍රධාන ශීර්ෂ පාඨය බවට පත් වුණේ මෙන්න 20 සංශෝධන. මේ 20 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනයත් එක්ක 19 තිබුණ නැති කැලි මොනවද සිදුවෙන වෙනස්කම් මේ පිළිබඳව අපි වැඩි වශයෙන් අවධානය යොමු කළොත් අපි ඒ පිළිබඳව ඊයේ රාත්‍රියට ප්‍රධාන ප්‍රවෘත්ති විකාශයේ තොරතුරු ගෙනාවා. අපි බලමු මොනවද සිදුවෙන වෙනස්කම් කියලා. 19 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනයේ මගින් හඳුන්වා දෙනු ලැබූ ව්‍යවස්ථාදායක සභාව 20 වෙනි සංශෝධනයෙන් අහෝසි වනවා. ඒ වෙනුවට හඳුන්වා දී තිබෙන්නේ පාර්ලිමේන්තු සභාවයි. අගමැතිවරයා, කතානායකවරයා සහ විපක්ෂ නායකවරයා එම සභාවට ඇතුළත්. ඊට අමතරව අගමැතිවරයා නම් කරන පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙකු සහ විපක්ෂ නායකවරයා නම් කරන පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙකුද ඊට ඇතුළත් වනවා. එහිදී අගමැතිවරයා සහ විපක්ෂ නායකවරයා අයත් වන ජන කොට්ටාසේ නොවන මන්ත්‍රීවරුන් දෙදෙනෙකු ඒ සඳහා නම් කළ යුතුයි. එම පාර්ලිමේන්තු සභාවේ නිරීක්ෂණවලට යටත්ව අගවිනිසුරු, ශ්‍රේෂ්ඨාධිකරණ විනිසුරු, අභියාචනාධිකරණ සභාපති හා විනිසුරුවරු, විගණකාධිපති, නීතිපති, පොලිස්පති, ඔම්බුඩ්ස්මන් යන තනතුරු වලට පුද්ගලයන් නම් කිරීමේ බලය 20 වෙනි සංශෝධනය අනුව ජනාධිපතිවරයාට හිමි වෙනවා. අමාත්‍ය මණ්ඩලයේ පත් කිරීම අගමැතිවරයාගේ උපදෙස් මත සිදු කළ යුතුයයි 19 වෙනි සංශෝධනයේ සඳහන් වගන්තියද අහෝසි වෙනවා. 20 වෙනි සංශෝධනය අනුව අගමැති සහ ඇමතිවරු පත් කිරීම තම අභිමතය පරිදි ජනාධිපතිවරයාට සිදු කළ හැකියි. එමෙන්ම යම් අමාත්‍ය දුර විෂයක් තමන් යටතේ තබා ගැනීමටද ජනාධිපතිවරයාට මෙමගින් බලය හිමි වෙනවා. මැතිවරණ කොමිසමේ සමාජිකයන් සංඛ්‍යාව 3 සිට 5 දක්වා වැඩි කර තිබෙනවා. එම සමාජිකයන් පත් කිරීමටත් ඉන් එක් අයෙකු සභාපති දුරයට පත් කිරීමටත් බලය හිමි වන්නේ ජනාධිපතිවරයාටයි. පාර්ලිමේන්තුව විසුරුවා හැරීම වසර 4.5කින් සිදු කිරීමට 19 වෙනි සංශෝධනයෙන් ජනාධිපතිවරයාට බලය හිමි වූ අතර 20 වෙනි සංශෝධනයෙන් එය වසර 2.5 දක්වා අඩු කර තිබෙනවා. ජනාධිපතිවරණයට සහ මහමැතිවරණයට ඉදිරිපත් වීමට ද්විත්ව පුරවැසියන්ට තිබූ බාධකයේද 20 වෙනි සංශෝධනයේ මගින් ඉවත් කෙරෙනවා. 19 වෙනි සංශෝධනයේ සඳහන් වූ ජනාධිපතිවරයාගේ වසර 5ක දුර කාලය සහ උපරිම වාර 2ක කාල සීමාව නොවෙනස්ව පවතිනු ඇති. කැබිනට් මණ්ඩලයේ උපරිම සමාජිකයන් සංඛ්‍යාව 30ක් වන අතර උපරිම රාජ්‍ය ඇමති දුර සංඛ්‍යාව 40ක්. ජනමත විචාරණයකට තුඩු දෙන කිසිදු වගන්තියක් 20 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධන පනත් කෙටුම්පතේ ඇතුළත් වන්නේ නැහැ. ඒ තමයි 20 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනයත් එක්ක සිදුවන ප්‍රධාන වෙනස්කම්. ඒ පිළිබඳවයි අපි අවධානය යොමු කළේ. දැන් අපි නැවතත් අවධානය යොමු කරන්නේ දිවයින ඉරිදා සංග්‍රහයට. දැන් මේ පෑලියගොඩ මත්ස්‍ය වෙළඳපොළ ආශ්‍රිතව නව කොරෝනා පොකුරක් බෝවීමත් එක්ක මාළු කන එක හොඳයිද? මේ ගැන ටිකක් ප්‍රශ්නයක් තියෙනවා. ඒ වගේම තමයි දැන් අපිට ඊයේ වෙන විට තොරතුරු වාර්තා වුණා ලංකාවේ දීවර වරායන් ආශ්‍රිතව මාළු කිලෝ 3,50,000කට වැඩි ප්‍රමාණයක් බහුදින දීවර යාත්‍රාවල මේ වෙනකොට තියෙනවා. ගොඩ බාන්න බෑ. වෙළඳපළට එවන්න බැරිව මේ වෙනකොට රැඳී තිබෙන රඳවාගෙන තිබෙනවා කියලායි තොරතුරු වාර්තා වෙන්නේ. මාළු කිලෝ 3,50,000ක්. ඇත්තටම මාළු කෑවහම කොරෝනා බෝ වෙනවද? මාළු කෑවාට කොරෝනා හැදෙන්නේ නැහැ කියලා වසංගත රෝග විශේෂඥ වෛද්‍යවරු ප්‍රකාශ කරනවා කියලා අද
තොරතුරු වාර්තා කරන්නේ දෙවෙනි ඉරිදා සංග්‍රහය. මාළු කෑවාට කොරෝනා හැදෙන්නේ නැහැ කියලා ඒ තොරතුරේ වාර්තා කරලා තියෙනවා. ඒ වගේම මේ පිළිබඳව විශේෂඥ වෛද්‍යවරුන්ගේ මතයත් එක්ක තොරතුරු වාර්තා කරලා තියෙන්නේ. ඒ වගේම කොරෝනා වලින් ආරක්ෂා වෙන්න අපි හැමෝම මුවාවරණයක් මේ වෙනකොට පාලන දිනවා. දැන් මේක මේ කොරෝනා වසංගතයේ නැවතත් උද්ගත වීමත් එක්ක ඒ ගැන වැඩි අවධානයක් යොමු වෙලා තියෙනවා. ඒ වගේම මේ වෙනකොට අදාළ නීති ඇතුළත් මේ COVID-19 වසංගතයේ මැඩ පැවැත්වීමට අදාළ නීති ඇතුළත් කැසට් නිවේදනයකුත් නිකුත් කරලා තියෙනවා සෞඛ්‍ය අමාත්‍යවරයාගේ අත්සනින් යුතුව. ඒ හරහා මුවාවරණ පළඳින්න නැතුව ප්‍රසිද්ධ ස්ථානවලට යන මේ සියලු දෙනාට නීතිය ක්‍රියාත්මක කරන්නත් මේ වෙනකොට නීති ප්‍රතිපාදන සකස් කරලා තියෙනවා. ඒ නිසා වැඩි අවධානයක් මේ කාරණේ පිළිබඳව යොමු වෙද්දී කොරෝනා වලින් ආරක්ෂා වෙන්න විදුලි මුවාවරණයක් සකස් කරලා තියෙනවලු. කොරෝනා වෛරසයෙන් විනාශ වන බැටරි බලයෙන් ක්‍රියාත්මක වන මුහුණු ආවරණයක් ඇමරිකාවේ මැසචුසෙට්ස් පර්යේෂණ ආයතනයේ විසින් නිපදවා තිබෙනවා කියලා ඒ තොරතුරු වාර්තා වෙන්නේ. එම පර්යේෂණ ආයතනයේ පවසන්නේ එය මිල අධික ආවරණයක් පවයි. විදුලියෙන් ක්‍රියාත්මක කරන මුවාවරණයකුත් මේ ඔස්සේ නිර්මාණය වෙලා තියෙනවා. ඉතින් මේ පිළිබඳව තව තොරතුරු වාර්තා කරන අතරවාරදී තවත් පුවත්පත් තොරතුරු බොහොමයක් ඔබ වෙත ගෙනෙන්න තිබෙනවා. ඊට කලින් අපි යනවා කෙටි විරාමයකට. මෙගා හීටර්ස් භාවිතය ඔබේ නිවසේ සහ වැඩබිමේ ආරක්ෂාව සහතික කරයි. සමෘද්ධි උදානය දෙරිය මිනිසුන් රටට හඳුන්වා දෙන රෝපණීය අඩහෝරාව සෑම ඉරිදාවකම සවස 5:30ට ජාතික රූපවාහිනිය ඉදිරිපත් කිරීම සමෘද්ධි සංවර්ධන දෙපාර්තමේන්තුව සමෘද්ධි ගෘහ ආර්ථික ක්ෂුද්‍ර මුල්‍ය ස්වයං රැකියා ව්‍යාපාර සංවර්ධන හා ඌල උපයෝජන රාජ්‍ය සම්පත් සංවර්ධන රාජ්‍ය අමාත්‍යාංශය. අපි ඔබේ ඇස් දෙක ඉතා පරිස්සමින් සුරකින්නට කටයුතු කරන්නේ ක්ෂේත්‍රයේ ඇති උසස්ම තත්වයෙන් සහ නිවැරදි තාක්ෂණයෙන් පිරිපුන් පරීක්ෂාවන් ඔබ වෙතගෙන එමින් 01.75.75 අමතන්න. විෂන් කෙයා විශ්වාසනීය දැක්ම. විනිල් මහත්තයා අපට දීපු ජාත්‍යන්තර මිල නිසා අපි ගොඩ ගියා මල්ලි. විනිල් මැණික් කාවත්ත. අපේ රටේ හදන වානේ හයන් වානේ සහ ගැල්වනයිස් වානේ බටර්. කියවන නොවන දරුවන්ට ලබා දෙන ඉමාශී ප්‍රකාශන දැනුමටයි දිනුමටයි. දේශීය සහලේ යහගුණය පිරි චලෙන්ජ් ඉන්දියාප පිටි. සෞඛ්‍ය සම්පන්න ජීවිතයක් සඳහා ඉතා පිරිසිදු ලෙස නිෂ්පාදනය කර ඇති අයිඩීන් මිශ්‍රලුණු සිලෝන් සෝල්ට් නමින් දැන් වෙළඳපොලේ. රැඳී සිටින්න අප සමගම දිවි උදාන සංවර්ධන ණය යෝජනා ක්‍රමය ලංකා බැංකුවෙන් දියුණුවට දිරියක්. ගියක් ගානේ කිරි ඉපිලා හැම බිමකම සරපල නිලාලා රන් කරලින් අටුකොටු පිරීලා අපේ පැතුම රටටම ජයගෙනලා ජාතික ලොතරැයි මණ්ඩලයේ ගොවිසිත ලොතරැයිය. විනිල් මහත්තයා අපට දීපු ජාත්‍යන්තර මිල නිසා අපි ගොඩ ගියා මල්ලි. විනිල් මැණික් කාවත්ත. අපේ රටේ හදන වානේ හයන් වානේ සහ ගැල්වනයිස් වානේ බටර්. ඔන්ලයින් ඉගෙන ගන්නත් ඔෆිස් වැඩ කරන්නත් ඩයලොග් හෝම් බ්‍රෝඩ්බෑන්ඩ් වෙතින් දැන් අන්ලිමිටඩ් ඩේටා. සෞඛ්‍ය සම්පන්න ජීවිතයක් සඳහා ඉතා පිරිසිදු ලෙස නිෂ්පාදනය කර ඇති අයිඩීන් මිශ්‍රලුණු සිලෝන් සෝල්ට් නමින් දැන් වෙළඳපොලේ. අස්වද්දාගෙන ඉසුරින් තැට සවිය දෙන දෑතින් ඔබෙදා බිඳු මුත්තු කැටමෙන් ඔබේ දිරියටයි මේ අභිමන් මේ දැත් ඔබටයි ඔබ නැකුමට සවියයි ඔබත් රටේ හද ගැස්මයි මේ උදානය ඔබටයි. සුළු හා මධ්‍ය පරිමාණයේ ව්‍යවසායක ඔබ වෙනුවෙන්ම දිවි උදාන සංවර්ධන ණය යෝජනා ක්‍රමය ලංකා බැංකුවෙන් දියුණුවට දිරියක්.
දැන් අපි නැවතත් අවධානය යොමු කරමු සතියාන්ත ජාතික පුවත්පත් වලට. අපි යනවා මව්බිම් පුවත්පතට. මව්බිම් පුවත්පතේත් අපි මීට කලින් දිවයින ඒ වගේම ලංකාදීප ඒ වගේම අනිත් පුවත්පත් වලට අවධානය යොමු කළා. ඒ කරුණුම අද පුවත්පත් වල මේ මව්බිම් පුවත්පතේ තොරතුරු වාර්තා කරලා තියෙනවා. 20ට පක්ෂ වූ 8 දෙනා සජබයෙන් නිරපයි කියලායි මේ ප්‍රධාන ශීර්ෂ පාඨයේ ඔවුන්ගේ ඡායාරූපත් එක්ක 20 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනයට පක්ෂව ඡන්දය දුන් මන්ත්‍රීවරුන්ට එරෙහිව විශේෂ විනය ක්‍රියාමාර්ග ගැනීමට හි පළමු පියවර ලෙස ඔවුන් පාර්ලිමේන්තු කණ්ඩායමෙන් නිරපීමටත් තීරණය කරලා තියෙනවා කියලායි මව්බිම් පුවත්පත තොරතුරු වාර්තා කරන්නේ. ඒ වගේම ඩයනා ගමගේ මහත්මිය පාර්ලිමේන්තුවේදී ආණ්ඩු පක්ෂයට සහාය පළ කිරීමත් එක්ක ඒ පිළිබඳව ටිකක් වැඩිපුර කතා බහට ලක් වෙනවා. ඒකට හේතුව තමයි සමගී ජනබලවේගයේ නැමැති පක්ෂයේ හිමිකාරීත්වය ඇයගේ ස්වාමි පුරුෂයාට හිමි වෙනවා. ඇයෙහි උපලේකම්දුරේ දරනවා. මේත් එක්ක මේ පිළිබඳව වැඩි අවධානයක් තියෙනවා. ඩයනා කළ අවමානය ගැන ක්‍රියාමාර්ග ගන්නවා කියලා මහලේකම්වරයා හේ පක්ෂයේ මහලේකම්වරයා සඳහන් කරනවා. ඒ පිළිබඳව තොරතුරු වාර්තා කරන අතර වාරයේදී ජනපති ගැන විශ්වාසයෙන් 20ට ඡන්දය දුන්නා කියලා ඩයනා ගමගේ පාර්ලිමේන්තු මන්ත්‍රීවරිය සඳහන් කරනවා. මේ පිළිබඳව අද මව්බිම් පුවත්පත වැඩි අවධානයක් යොමු කරලා තියෙන බවක් තමයි පෙනෙන්නට තියෙන්නේ. ඉන් අනතුරු අපි යනවා උසස් පෙළ විභාගයට පෙනී සිටි දරුවන්ට වැදගත් වන තොරතුරක්. ඒ ලෙවල් සරසවි පිවිසුම් කඩයිම් ලකුණු සඳුදා නිකුත් කරනවා. ඒ පිළිබඳව අපි සවිස්තරාත්මකව අවධානය යොමු කරොත් පසුගිය වසරේ අපොස උසස් පෙළ විභාගයට පෙනී සිටි සිසුන්ගේ සරසවි ප්‍රවේශ කඩයිම් ලකුණු ඔක්තෝබර් 26 වෙනි සඳුදා නිකුත් කරන බව විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාවේ ජ්‍යෙෂ්ඨ මහාචාර්ය සභාපති ජ්‍යෙෂ්ඨ මහාචාර්ය සම්පත් අමරතුංග මහතා ප්‍රකාශ කරනවා. ඒ අනුව මෙවර සරසවි වලට සිසුන් 41500ක් බඳවා ගන්නා බවද සඳහන් කළ අමරතුංග මහතා එදා මෙදා තුර මෙරට සරසවි ඉතිහාසයේ ඉහළම සිසුන් සංඛ්‍යාවක් බඳවා ගන්නා අවස්ථාව බවද ප්‍රකාශ කළා. පසුගිය වසරේදී සරසවි වලට බඳවාගත් ශිෂ්‍ය සංඛ්‍යාව 31000ක් වූ බවද පැවසූ සභාපතිවරයා මෙවර ඊට වඩා සිසුන් 10500ක් දෙනා වැඩිපුර බඳවා ගන්නා බවද සඳහන් කළා. ඒ අනුව 41500 දෙනෙක් බඳවා ගැනීම නියමිතයි. සරසවි වලට මේ වසර සඳහා ගිය වසරේ බඳවාගෙන තියෙන්නේ 30000ක් පමණයි. ඉතින් 10500කින් වැඩි කරලා තියෙනවා සරසවි වලට බඳවා ගන්නා සිසුන් පිරිස. ඒ තාමත්ම හොඳ තොරතුරක්. ඒ නිසා අපි මේ පිළිබඳව වැඩි අවධානයක් අද යොමු කළේ මව්බිම් පුවත්පතෙන් තොරතුරු උපුටා ගනිමින්. අපි යනවා සතියග අරුණ පුවත්පතට. සතියග අරුණ පුවත්පතේ වාර්තා වෙන ප්‍රධාන තොරතුරු පිළිබඳව ටිකක් අවධානය යොමු කරන්න සිද්ධ වෙන තොරතුරක්. කොරෝනා පිළිබඳවයි මේ තොරතුර. කොරෝනා දෙවැනි රැල්ල පිළිබඳව තොරතුරු වාර්තා කරන අතරේ පෞද්ගලික සෞඛ්‍ය අංශයේ ජාවාරමක් පිළිබඳව සතියග අරුණ අද තොරතුරු වාර්තා කරනවා. ප්‍රතිඵල වලින් 120ක් වැරදි කියලා සඳහන් වෙන්නේ. කොවිඩ් දෙවැනි රැල්ල ආරම්භ වීමෙන් පසු PCR පරීක්ෂණ පෞද්ගලික රෝහල්වල වැඩි වශයෙන් යොමු කිරීමේ ජාවාරමක් සෞඛ්‍ය අමාත්‍යාංශය ඇතැම් නිලධාරීන්ගේ මැදිහත් වීමෙන් සිදුවන බවයි වාර්තා වන්නේ. ප්‍රතිඵල වලින් 120ක් වැරදි රෝගීන්ගේ සංඛ්‍යාව වැඩියෙන් පෙනෙයි. රෝහල් 4කට අවිධිමත්ව පරීක්ෂණ කරන්න දීලා කියලා තොරතුරුත් වාර්තා කරනවා. ඇතැම් සාම්පල පොසිටිව් වී දෙවනුව නෙගටිව් වෙනවා කියලායි තොරතුරු වාර්තා කරන්නේ. එහෙම කරුණු රැසක් පිළිබඳව පසුගිය දවස්වල තොරතුරු වාර්තා වුණා. ඒ වගේම COVID-19 පරීක්ෂණ විනාඩි 20කින් කළ හැකි යන්ත්‍රයක් ගෙන්වන්න කටයුතු කරලා තියෙනවා. COVID රෝගීන් සොයා ගැනීම සඳහා ලෝක සෞඛ්‍ය සංවිධානය අනුමත කළ ක්ෂණික ප්‍රතිදේහ පරීක්ෂාව ශ්‍රී ලංකාව තුළද ක්‍රියාත්මක කිරීමට සෞඛ්‍ය අමාත්‍යාංශයේ මේ අතරවාරයේදී සූදානම් වෙනවා කියලායි අද තොරතුරු සතියග අරුණේ වාර්තා කරලා තියෙන්නේ. ගුණසිංහපුර කොවිඩ් පරීක්ෂාව පිළිබඳව PCR පරීක්ෂණ සිදු කරන ආකාරය පිළිබඳව අද ඡායාරූපයක් එක්ක සතියග අරුණ වාර්තා කරලා තියෙනවා. ඊටාම විශාල පිරිසක් සහභාගී කරවා ගනිමින් ගුණසිංහපුර ප්‍රදේශයේ කොළඹ කොටුව ආශ්‍රිතව මේ ගුණසිංහපුර ප්‍රදේශයේ PCR පරීක්ෂණ සිදු කරන ආකාරයයි මේ විදිහට තොරතුරු වාර්තා කරලා තියෙන්නේ. ඒ වගේම ව්‍යවස්ථාදායක සභාව මැතිවරණ හා පොලිස් කොමිසම වෙනස් වෙයි කියලා තොරතුරුකුත් වාර්තා කරනවා. මේ අපි මීට කලින් මේ පිළිබඳව කතා බහට ලක් කළා. සතියග අරුණේ තොරතුරු වාර්තා වෙනවා 20 වෙනි සංශෝධනයත් එක්ක කතානායකවරයා අත්සන් තැබීමෙන් පස්සේ ව්‍යවස්ථාදායක සභාව මැතිවරණ හා පොලිස් කොමිසම වෙනස් වෙනවා කියන තොරතුරු පිළිබඳව අපි මීට කලින් තොරතුරු ගෙන එනු ලැබුවා. අපි දැන් යනවා තවත් තොරතුරු කිහිපයකට. ඒ තමයි මේ ඇත්ත පුවත්පතේ වාර්තා වෙන තොරතුරක් වෙත අපි අවධානය යොමු කරන්නට බලාපොරොත්තු වෙනවා. ඒ තමයි කොමියුනිස්ට් පක්ෂයේ පොදු ජන පෙරමුණේ පක්ෂ සමග සාකච්ඡාවක් ආරම්භ කරලා තියෙනවා. ශ්‍රී ලංකාවේ කොමියුනිස්ට් පක්ෂය හා ශ්‍රී ලංකාවේ පොදු ජන පෙරමුණ ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ සෙසු පක්ෂ සමග සාර්ථක සාකච්ඡාවටයක් නිමා කළ බව ශ්‍රී ලංකාවේ කොමියුනිස්ට් පක්ෂයේ ප්‍රධාන ලේකම් විශේෂඥ වෛද්‍ය
ජීවීර සිංහ මහතා ඇත්ත පුවත්පතට විශේෂ ප්‍රකාශයක් කරමින් සඳහන් කරලා තියෙනවා. ඒ අනුව ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ජාතික නිදහස් පෙරමුණ ලංකා සම සමාජ පක්ෂය ඇතුළු පක්ෂ ගණනාවක් සමග මේ සාකච්ඡාව පවත්වලා තියෙනවා. ලෝක ප්‍රමාණයෙන් හා රට වශයෙන් මුහුණ දෙන දරුණු ආර්ථික අර්බුදයන් විවිධ මුහුණුවරින් එන අධිරාජ්‍යවාදී බලවේගයන්ගේ ක්‍රියාකාරීත්වය මෙහිදී විශේෂයෙන් සාකච්ඡාවට බඳුන් වූ බවයි සඳහන් වෙන්නේ. පිළිබඳව අද තොරතුරු වාර්තා කරන ඇත්ත පුවත්පත මුල් පිටුවේම. ඒ වගේම අපි මීට පෙරත් සඳහන් කළා අයවැය ලබන 17 වෙනිදා ඉදිරිපත් කිරීම නියමිතයි. 2021 රජයේ විසර්ජන පනත සූදානම් කියලායි තොරතුරු අද වාර්තා කරන්නේ. මෙවරත් වැඩිම වියදම ජාතික ආරක්ෂාවට කියන කාරණය සඳහන් කරලා තියෙනවා. ආණ්ඩුව විසින් 2021 වසර සඳහා ප්‍රකාශයට පත් කර ඇති විසර්ජන පනත් කෙටුම් පතෙන් මෙවරත් වැඩිම වියදම ලෙස රුපියල් බිලියන 355ක්ම යොදවා ඇත්තේ ජාතික ආරක්ෂක කටයුතු වලට කියලායි සඳහන් වෙන්නේ. COVID-19 වසංගත තත්ත්වයත් එක්ක අපි දන්නවා යුද හමුදාව මේ වෙනකොට නිරෝධායන කටයුතු වලට අනෙක් නාවික හමුදාව ගුවන් හමුදාව නිරෝධායන කටයුතු වලට කොතරම් දායකත්වයක් ලබා දෙනවද කියන කාරණේ ඒවට යන වියදම් මේ සියල්ල මේ ආරක්ෂක අමාත්‍යාංශයට වැය කරන වියදමට ඇතුළත් වෙනවා. ඉතින් ඒ නිසා මෙවරත් වැඩිම වියදමක් අයවැයෙන් ලබා දෙන්නේ ජාතික ආරක්ෂාවට කියලායි ඇත්ත පුවත්පත තොරතුරු අද දවසේදී වාර්තා කරලා තියෙන්නේ. අපි තවත් තොරතුරකට යන්න සූදානම් වෙනවා. මේ තොරතුර දේශපාලන ආර්ථික කටයුතු වලින් වෙනස් තොරතුරක්. මේක මේ සාහිත්‍ය ගැන සඳහන් වෙන අපේ රටේ පාරම්පරික උරුමයන් පිළිබඳව සඳහන් වෙන ග්‍රන්ථයක් පිළිබඳව තොරතුරක්. සිළුමිණයි මේ පිළිබඳව තොරතුරු වාර්තා කර තිබෙන්නේ. දිවි දොස්කල උරුමකාරයන්ගේ උරුම ගැන කඳුළු කතාව පිළිබඳව ලියවුණු කෘතියක් පිළිබඳවයි අපි සඳහන් කරන්නේ. අපේ රටේ සංස්කෘතිය පිළිබඳව කතා කරන විට උඩරට දළදා පෙරහැර ශ්‍රී දළදා සමිඳුන් වෙනුවෙන් වාර්ෂිකව පැවැත්වෙන පෙරහැර ආශ්‍රිතව මේ කලා කටයුතු කලාකරුවන් පිළිබඳව වැඩි වශයෙන් කතා බහට ලක් වෙනවා. ඒ පිළිබඳව විදේශිකයන් පවා කෘති රචනා කරලා තියෙන අතරවාරයේදී දිවි දොස්කල උරුමකාරයන් කෘතිය ඉතාමත්ම වැදගත් වෙනවා. මේක රචනා කරලා තියෙන්නේ අසේල කුරුළුවංශ. ඔහු ජනමාධ්‍යවේදියෙක්. අසේල කුරුළුවංශ ජනමාධ්‍යවේදී භූමිකාවෙන් පිටතට ගොස් පර්යේෂණ භූමිකාවකට අතපොවා තිබෙනවා. ඔක්තෝබර් 17 වෙනිදා දළදා මාලිගාවේදී නිලංග දෑල දේවන් නිලමේරයාගේ ප්‍රධානත්වයෙන් දිවිදොස් කළ උරුමකාරයෝ නම් කෘතිය ජනගත වුණා. උඩරට සාම්ප්‍රදායික නර්තන කලාවේ අනගි භවනීය චරිත 24ක් මේ කෘතියේදී කතුවරයාගේ අවධානයට ලක් වෙලා තියෙනවා. උඩරට නර්තන කලාව ගැන පොත්පත් මූලාශ්‍ර බිහි වී තිබුණත් නර්තන ශිල්පීන්ගේ අපදාන එකතුවක් නර්තන ශිල්පීන් ගැන එකතුවක් මෙතෙක් තිබිලා නැහැ. මේ අඩුව පුරවනු වස් තමයි මේ රචනා කරලා තියෙන්නේ අපේ මාධ්‍යවේදී හිතවත් මාධ්‍යවේදී අසේල කුරුළුවංශ මහතා. අපි මේ පිළිබඳවයි මේ විදිහට තොරතුරු වාර්තා කරන්නේ. මේ අපි දන්නවා උඩරට නර්තනයත් එක්ක බොහෝ නම් කියවෙනවා. ඔවුන්ගේ නම් ඔවුන් පිළිබඳව තොරතුරු මේ කෘතියේ අන්තර්ගත වෙනවා කියලායි මේ විදිහට සඳහන් කරලා තියෙන්නේ. අපි නම් පිළිබඳව සඳහන් කරොත් තිත්තවෙල සුරබා ගුරුන්නාන්සේ, ගුණයා ගුරුන්නාන්සේ, ඒ වගේම තවත් තොරතුරු බොහෝමයක් ඒ පිළිබඳව වාර්තා කරලා තියෙනවා මේ පාරම්පරික නර්තන ශිල්පීන් පිළිබඳව. අපි කාටුනයක් තෝරාගත් අද පුවත්පත් තොරතුරු අවසන් කරන්නට. කාටුනේ තෝරාගත්තේ දිවයින පුවත්පතේ ඇතුල් පිටුවකින්. අපි බලමු මේ කාටුනෙන් මොකද්ද කියන්න උත්සාහ කරලා තියෙන්නේ කියලා. ජනාධිපතිවරයා වගේ කෙනෙක් ඉන්නවා. 20 කියන ඔටුන්නක් දාගෙන අගමැතිවරයා වගේ තමයි පේන තියෙන්නේ කරේ තියාගෙන යනවා. ඒ අතරවාරයේදී NGO තරු විසිවෙලා වගේ මේක දිහා බලන් ඉන්නවා. පිටිපස්සෙන් එහෙට මෙහෙට ගහගන්න දෙන්නෙක් පේනවා. හිටපු අගමැතිවරයයි හිටපු ජනාධිපතිවරයයි වගේ තමයි ගහගන්නේ. මේ විදිහට එකිනෙකාට දොස් පවරා ගන්නා ස්වරූපයක් පෙන්වුම් කරන්නේ. ඉතින් මේ විදිහට තමයි අද මේ ඡායාරූපයේ සඳහන් වෙන්නේ. මේ NGO කියන පිරිස තරු විසිවෙලා බලන් ඉන්නකොට 20 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනය කියන එක ඔටුන්න දාගෙන ජනාධිපතිවරයා වගේ කෙනෙක් අගමැතිවරයා විසින් කරේ තියන් යනවා තමයි මේ විදිහට අද කාටුනයකින් කියන්නට උත්සාහ කරලා තියෙන්නේ. අපි මේ පිළිබඳව තොරතුරු ඔබ වෙත වාර්තා කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම තමයි මේ වන විට රටේ පවතින තත්ත්වය පිළිබඳව දැඩි අවධානයකින් ඉන්න කියන කාරණය අපි නැවත නැවත මතක් කරනවා. ඒ වගේම රජයේ විසින් රජයේ ප්‍රවෘත්ති අධ්‍යක්ෂවරයා විසින් අත්සනින් යුතුව නිකුත් කරන රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුව නිකුත් කරන නිවේදන සියල්ලම ඔබට එසැනින්ම වගකීමෙන් යුතුව ගෙන එන්නට අපි බලාපොරොත්තු වෙනවා කියන කාරණයක් මතක් කරමින් අපි ප්‍රාර්ථනා කරනවා ඔබට සුබ දවසක්. හෙටත් උදෑසන හමු වීමේ බලාපොරොත්තු වෙන සමු ගන්නවා. ආයිබෝවන්.